ඔබ අසන මේ ශබ්දය ඔබේ ජීවිතය වෙනස් කළ හැකි බව ඔබ දැන සිටියාද? විද්‍යාවටත් පැහැදිලි කළ නොහැකි බුදු දහමේ අසිරිමත් විශ්ව ශක්තිය අද අපි හෙළි කරමු. මෙය හුදු ආගමික වතාවතක් පමණක් නොවේ. මෙය ප්‍රබල ශක්ති විද්‍යාවකි. බලන්න පිරිත් හඬට ජල අංශු පවා දිව්‍යමය මල් හැඩතල මවන මේ විස්මිත අයුරු. ඔබේ සිරුරෙන් 70%ක්ම නිර්මාණය වී ඇත්තේ ජලයෙන්. එසේනම් පිරිත් හඬට ඔබේ සිරුරේ සෛල ප්‍රතිචාර දක්වන්නේ කෙසේදැයි මොහොතක් සිතන්න. දුරකථනයක් ආරෝපණය වන්නා සේ පිරිතෙන් ඔබේ මනස විශ්ව ශක්තියෙන් පුරවාලයි. පිරිත් නූල සහ පිරිත් පැන් යනු ඒ ශක්තිය රැගෙන යන සන්නායක වනේ. ඉතිහාසයේ දරුණු වසංගත පවා පිරිත් හඬින් මැන පැවැත්වුවේ ඒ නිසාවෙනි. අදම අත්හදා බලන්න. දවසට විනාඩි 10ක්වත් උතුම් පිරිතට සවන් දෙන්න. බුදු දහමේ මේ සැබෑ ශක්තිය ලෝකයට හෙළි කරන්න අපට උදව් වන්න. පිරිතෙන් පවා පාලනය කළ නොහැකි අద్භූත බලවේග ගැන ඔබ දන්නවාද? ඒ රහස දැනගන්න අපගේ චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.